අපි අද බලමු අල සමග හාල්මැස්සන් බෙදුමක් රසට හදාගන්නේ කොහොමද කියලා. මේක ඔයාලට ගොඩක් වටිනවා. ඔයාලගේ බත් පාර්සලයට අරගෙන යන්න පහසුවෙන්ම හදාගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු මුලින්ම මේක හදාගන්න අපිට ඕන කරන දේවල් ටික. මුලින්ම මම හාල්මැස්සෝ ඔලු කඩලා හොඳට හොදලා අරන් තිනවා ග්‍රෑම් 50ක් විතර. ඔයාලට ග්‍රෑම් 50ක් හරි 100ක් හරි මේකට අරගන්න පුළුවන්. තව අල ග්‍රෑම් 250ක් මම අරගෙන තියෙනවා. ඊළඟට අපිට තව ඕන වෙනවා බීලුණු ලොකු ගෙඩියක් මම මේ වගේ කපාගෙන තියෙනවා. තව තක්කලි ගෙඩියක් කැලියට කපා ගන්න. ඔම්ම මිරිස් කරල් දෙකක් තුනක් විතර කපා ගන්න. සුදු ලුණු බික් දෙකක් මේ වගේ තලා ගන්න. තව රම්පේ කරපිච්ච ටිකක් අපිට අවශ්‍ය වෙනවා. මේ අල සමග හාල්මැස්ස බෙදුම හදාගන්න ඕන කරන දේවල් ටික මම මේ වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. හරි, අපි දැන් බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අලවල පොතු ඉවත් කරගෙන මේ වගේ පෙති කපා ගන්න. ඊළඟට මේ වගේ භාජනයක් ලිපේ තියලා මේකට පොල් තෙල් මේ සැඳි 3ක් විතර එකතු කරගන්න. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මේකට ලුණු, සුදු ලුණු, රම්පේ කරපිච්ච අමු මිරිස් ටික එකතු කරගන්න. ඊළඟට කෑලි මිරිස් තේ හැඳි දෙකක් විතර එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්න. දැන් ගින්දර ටිකක් අඩු කරගෙන මේ ටික ටිකක් තෙලෙන් මලව ගන්න. මේ ටික වෙලාවක් තෙලෙන් මලව ගත්තට පස්සේ මේකට කපාගත්තු තක්කලි ටික එකතු කරගන්න. ඒත් එක්කම රස අනුව ලුණු එකතු කරගන්න. ඊළඟට මේකට හාල්මැස්සු ටික එකතු කරගන්න. හාල්මැස්සු ටික එකතු කරලා ටික වෙලාවක් තෙලින් මලව ගන්න ඕන. හාල්මැස්සු ටික එකතු කරලා ටික වෙලාවක් තෙලින් මලව ගත්තට පස්සේ මේකට කපාගත්තු අල ටික එකතු කරගන්න. ඊළඟට මේකට වතුර කෝප්ප එකහමාරක් විතර එකතු කරගන්න. වතුර එකතු කරගෙන මේ වතුර ටික හොඳින් හිඳෙනකන් මේ වෑංජනය හොඳට උයා ගන්න ඕන. මේකේ වතුර ටික හිඳිලා අල හොඳට තැම්බෙනකන් මේක හොඳින් උයා ගන්න. මේ වගේ වතු ටික හොඳට හිඳුනට පස්සේ
මේක ලිපෙන් බා ගන්න. මේ අල සමග හාල්මැස්සන් තෙම්පරාදුව මම දැන් හදලා ඉවරයි. ඔයාලට ඉතින් ඉක්මනින්ම රසට මේ විදිහට අල සමග හාල්මැස්සෝ තෙලට හදාගන්න පුළුවන්.